සාම්ප්‍රදායික ආර්ථික පද්ධතිය. සාම්ප්‍රදායික. දැන් මෙන්න මෙතන ළමයි මෙන්න මේ මාතෘකාව දැක්කම මේ මාතෘකාවෙන් නිර්වචනය හදන්න පුළුවන්. හරිද? මුලින්ම මේ ආර්ථික පද්ධති කියන වචනය ගමු. ආර්ථික පද්ධති කියන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳීමට කටයුතු කරන කියන එකනේ. මූලික ආර්ථික ප්‍රශ්න විසඳීමට කටයුතු කරන කියන එක තමයි ආර්ථික පද්ධතිය කියන්නේ. සාම්ප්‍රදායික කියන එකේ අදහස තමයි සම්ප්‍රදායන් සිරිත් විරිත් පුරුදු ආශ්‍රයෙන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳන ආර්ථිකය. සම්ප්‍රදායන් සිරිත් විරිත් ආශ්‍රයෙන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳනව නම් අන්නේ ආර්ථිකයට අපි කියනවා සාම්ප්‍රදායික. දැක්කද වචනාර්ථය? සාම්ප්‍රදායික කියන්නේ සම්ප්‍රදාය සිරිත් විරිත් පුරුදු. සම්ප්‍රදායන් සිරිත් විරිත් පුරුදු ආශ්‍රයෙන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳනවා නම් අපි ඒකට කියනවා සාම්ප්‍රදායික ආර්ථික පද්ධතිය. මොකක්ද? සම්ප්‍රදායන් සිරිත් විරිත් පුරුදු ආශ්‍රයෙන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳනවා නම් අපි ඒකට කියනවා සාම්ප්‍රදායික වෙළඳපොළ සාම්ප්‍රදායික ආර්ථික පද්ධතිය කියලා. අන්න තේරුණානේ? හරි. එහෙනම් නිර්වචනය සමාජ සම්ප්‍රදායන් සිරිත් විරිත් පුරුදු ආශ්‍රයෙන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳන ආර්ථික පද්ධතිය වේ. සමාජ සම්ප්‍රදායන් සිරිත් විරිත් පුරුදු ආශ්‍රයෙන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳන. හරිම සරලයි. මේකේ නිර්වචනය විතරයි ඇත්තටම ඕන. මේක එතනින් එහාට වැදගත් නැහැ. සමාජ සම්ප්‍රදායන් සිරිත් විරිත් පුරුදු ආශ්‍රයෙන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳනවා නම් අපි ඒකට කියනවා සාම්ප්‍රදායික ආර්ථිකය. තේරුණානේ? හරි. එහෙනම් එතනින් පස්සේ කියනවා මෙහිදී මූලික ආර්ථික ප්‍රශ්න ඔන්න සාම්ප්‍රදායික ආර්ථිකයක් මූලික ආර්ථික ප්‍රශ්න විසඳන විදිය බලන්න. මෙහිදී මූලික ආර්ථික ප්‍රශ්න ඈත අතීතයේ සිට කරගෙන ආදෑ එපරිද්දෙන්ම සිදු කිරීම මගින් විසඳා ගන්නු ලැබේ. ඒ කියන්නේ කලින් පරම්පරාව කටයුතු කරපු විදිහටම කටයුතු කරනවා. තාත්තා මූදු නංගියේ පුතා යන්නේ මූදු. තාත්තා කරේ ගොවිතැන නම් පුතා කරන්නේ ගොවිතැන. කලින් පරම්පරාව කරේ කොයි විදියටද ඒ මොන ක්‍රම ශිල්පයටද ඒ විදියට තමයි ඊට පල්ලෙහා පරම්පරාව කරන්නේ. වෙනස් කරන්න යන්නේ නැහැ. අලුත් දෙයක් කරන්නේ නැහැ. පරණ දෙයමයි. ඒක තමයි සාම්ප්‍රදායික ආර්ථිකයේ තියෙන ලක්ෂණය. හරිද? දැන් ඔයා බලයි අපි තව දෙකක් ඇහුණා අපිට නව සාම්ප්‍රදායික කියලා. එයයි මෙයයි වෙනස් වෙනවා. සාම්ප්‍රදායික කියන්නේ සම්පූර්ණයෙන්ම ඉතින් ආයේ සිරිත් විරිත් සම්ප්‍රදායන් තමයි. ඈත අතීතයේ හොඳේ. හැබැයි නව සාම්ප්‍රදායික කියන්නේ එහෙම නෙවෙයි ටිකක් මොඩර්න්. හරිද? දැන් කියන්නේ සාමාන්‍ය වාස්තු විද්‍යාවේ උනත් තියෙන ගෙවල් හදනකොට ඇන්ටික් කියලා හදනවා එක ගයක්. ඒක සම්පූර්ණ පරණ තාලෙ විදිහට හදන්නේ ඔලු හවුචනේ බිම ඉඳලා හැමදේම ගොඩනැගිල්ල හදන්නේ සම්පූර්ණ පරණම විදියට. තව concept එකක් තියෙනවා. concept තුනක් තියෙනවා. modern type එක තියෙනවා. modern type කියන්නේ සම්පූර්ණයෙන්ම box type මේක එක විදියට අලුත්ම designs දාලා එක්කෝ වහල V shapes වගේ ගහලා එහෙම හදන්න පුළුවන්. හැබැයි වර්තමානයේ ගොඩක් ජනප්‍රිය වෙන තව method එකක් තියෙනවා. ඒ තමයි modern antique කියලා. modern antique කියන්නේ අර antique තමයි. හැබැයි අලුත් concept එකත් එක්ක තියෙන්නේ mix වෙලා. අන්න ඒ වගේ දෙයක් තමයි නව සාම්ප්‍රදායිකය. නව තාක්ෂණය, නව ක්‍රම ශිල්ප, අලුත් ටෙක්නොලොජි එකත් එක්ක මූව් වෙනවා. හැබැයි තමන්ගේ ආගමේ කියන විදිහට තමයි කටයුතු කරන්නේ. එහෙනම් තමන්ගේ දේශපාලඥය කියන විදිහට තමයි කටයුතු කරන්නේ. අන්න එහෙම. තමන්ට කැමති ඒ කරන්නේ නැහැ. ඒක තමයි නව සාම්ප්‍රදායික. සාම්ප්‍රදායික කියන්නේ වෙනස් හොඳේ. අන්න වචන දෙක සමානයි කියලා දැනනොත් වෙනස්.